නෝනාගේ නම මොකද්ද? දෙල්පවන්. දෙල් පවනි නේ? පවන්. පවනි මොකද මේ? පවනි නේ? නෑ නෑ පවන්. පවනි වෙන්නේ බේ, මොකද මෙයා ලේඩිස් නේ අනේ. මේ නෝනා කියන්නකෝ නෝනාගේ හරි නම මොකද්ද කියලා? දෙල්පවන් අනේ දෙල්පවන්. මට සිරි. දැන් තමයි තේරුනේ මේ ළමයි නැති එක රිපෝට් එනකන් ඉන්න ඕනේ නෑ. මට දැන් කිව්ව එක විස්තරේ. මේ ළමයි නැති එක හේතුව තමයි දෙන්න මේ සමලිංගිකද? ඒක තමයි ප්‍රශ්නේ. ඒකයි ළමයි නැත්තේ. මේ ළමයි නැති කාරණයට හේතුව තමයි ඕක. පැහැදිලි කරන්න ඕනේ නෑ නේ විස්තරේ. තේරෙන්නේ නෑ. මේකයි. අපි හිතමු අපිට දැන් අවුරුද්දට කොකිස් හදන්න මේ